ශ්‍රී ලංකා ගුවන් හමුදාවේ ගුවන් නියමුවෙක් ලෙස කටයුතු කරන්න ඔයත් කැමති නම් ඔයාටත් මේ සුදුසුකම් තියෙනවා නම් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා ඔන්ලයින් ඇප්ලිකේෂන් එක කරන විදිහ සහ ගැසට් එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ බලලා හැමදේම ඔයා ඉක්මනට කරගන්න මෙන්න මේ විදිහට තමයි ඔයාලගේ මූලික සුදුසුකම් බලන්නේ ජාතිය වයස සිවිල් තත්ත්වය උස බර පපුව වර්ණ දැක්ම සහ දෘෂ්ටි ඒ විදිහට තමයි ඒ ටික තියෙන්නේ මූලික සුදුසුකම් විදිහට ඊට අමතරව අධ්‍යාපන සුදුසුකම් ශිෂ්‍ය භටයින්ට මේ විදිහට තියෙනවා සාමාන්‍ය පෙළ උසස් පෙළ වගේ ඒ අවශ්‍ය දේවල් ඒ විදිහට තියෙනවා වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඔයාලා ඔන්ලයින් ඇප්ලිකේෂන් එක දාන්න ඕනේ ලින්ක් එක සහ ගැසට් එක ලින්ක් එකක් විදිහට දාලා තියෙනවා අනිවාර්යයෙන්ම ඔයාලා ගිහිල්ලා ඔන්ලයින් තමයි මේක ඇප්ලිකේෂන් එක දාන්න තියෙන්නේ ඔන්ලයින් ඔයාලගේ ඒ සුදුසුකම් තියෙන ඒවා PDF විදිහට ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා අප්ලෝඩ් කරලා අනිවාර්යෙන් ඉක්මනටම මේකට ඇප්ලිකේෂන් එකක් දාන්න සුභම සුභානාගතයක්